everyone ඔයාලා සාදරයෙන් පිළිගන්නවා නැවතත් මගේ YouTube channel එකට. ඔන්න ඉතින් යාළුවනේ මේ මගේ තුන්වෙනි වීඩියෝ එක. ඉතින් යාළුවනේ මම අද ගෙනල්ලා තියෙන්නේ යාළු ඉස්සරහා සුපිරි වැඩෙක් වෙන්නේ කොහොමද? ඒ තමයි ෆොටෝ එඩිටිං වල සුපිරි වැඩෙක් තමා කියලා යාළුවන්ගෙන් අහගන්න පුළුවන් විදිහට අද ෆොටෝ එකක් අපි එඩිට් කරන්නේ නෑ. ඇත්තටම එඩිට් කරන සුපිරිම ටිප්ස් එකක් තමයි අපි මම අද ඔයාලට කියලා දෙන්නේ. ඉතින් ඕනම ෆොටෝ එකක් එඩිට් කරගන්න පුළුවන් සුපිරිම. ඔයා එඩිටින් මෙලෝඩියක් දන්නේ නැති වෙන්න පුළුවන් යාළුවනේ. ඒත් මම අද කියලා දෙන වීඩියෝ ඔයාලට සුපිරි වැඩක්. ඉතින් සුපිරි කියලා ඔයාලා නමක් හදාගෙනම සුපිරි මචං උඹේ ෆොටෝ එඩිටින් කියලා වගේම ඔයාලා නමක් හදාගෙන ඉන්න පුළුවන්. යාළුවෝ ඉස්සරහා සුපිරි වැඩක් වෙන්න පුළුවන්. මේ ස්ටෙප් එක හරියට අනුගමනය කර. ඉතින් යාළුවනේ channel එකට අලුත් නම් දැම්ම subscribe කරන්න අමතක කරන්න එපා. like කරන්න, comment කරන්න, share කරන්න අමතක කරන්න එපා. Let's go to video. Okay. ඔයාලා ඉස්සෙල්ලාම download කරගන්න ඕනේ. ඔයාලා දැනටමත් දන්නවා ඇති මම download කරලා තියෙන්නේ Lightroom app එක. ඉතින් Lightroom app එකෙන් තමයි අද මම ඔයාලට මේ tip එක මම ඔයාලට කියලා දෙන්නේ. ඉතින් යාළුවනේ tip එක මෙන්න මේකයි. tips එක යාළුවනේ ඔයා දන්නවා ඇති මෙන්න මේ ෆොටෝ එක. හරිද? මං කියන්නම්කෝ ඉස්සෙල්ලාම ෆොටෝ එක එඩිට් කරලා පෙන්නන්නම්කෝ. හරිද යාළුවනේ? මම මෙන්න මේ ෆොටෝ එක ඇඩ් කරගත්ත යාළුවනේ. ඉතින් මේ කොල්ලා සුපිරි ලස්සන දැක්කනේ. හරි. ඉතින් යාළුවනේ මේක මම මුකුත් කරන්නේ නැහැ. මේක මං සුපිරිට එඩිට් කරන්න ඔන්න තියෙනවා සුපිරිය. හරිද? දැක්කනේ යාළුවනේ? වටේ අඳුරලා කොහොමද සුපිරි යන්නේ? හරි. ඉතින් යාළුවනේ මෙන්න මේක. ඉතින් මම මුකුත් කරේ නැහැ. එකයි ක්ලික් කරේ එච්චරයි. ඉතින් මෙන්න මේක හදාගන්නේ කොහොමද? හරිද? මේ විදියට මේව කරගන්නේ කොහොමද කියලා තමයි දැන් කියලා දෙන්න යන්නේ ඉතින්. හරිද? ඉතින් යාළුවනේ ඔයාලා මේකට කියන්නේ ප්‍රීසෙට් කියන එක. හරිද යාළුවනේ? අපි ෆොටෝ එකක් අරගෙන අපේ ප්‍රීසෙට් එක ඒකට ඇඩ් කරපු ගමන්ම සුපිරියට ඒ ෆොටෝ එක ඒ ප්‍රීසෙට් එකට හැදෙනවා. ඉතින් ඔයා එඩිටින් ගැන දන්නේ නැති වෙන්න පුළුවන්. නමුත් මේ ප්‍රීසෙට් කියන එක අපිට දීලා තියෙන්නේ ඒකමයි. හරිද යාළුවනේ? ඊට පස්සේ යාළුවනේ ඔයාලා මුලින්ම කරන්න ඕනේ Lightroom app එක ඕපන් කරලා මෙන්න මේ discover කියන එකට යන්න ඕනේ. discover ගියාට පස්සේ යාළුවනේ ඔයාලා පේනවා ඇති මම තියන්නේ යාළුවනේ මේවා තමයි ප්‍රීසෙට්. හරිද? ඉතින් මෙන්න මේ ප්‍රීසෙට් එකක් තමයි ඔයාගේ ඇඩ් කරගන්න ඕනේ. ඉතින් යාළුවනේ මේවා තමයි එක එක ප්‍රීසෙට්. ඒතකොට මේ ට්‍රෙන්ඩින් ප්‍රීසෙට් කියලා තියෙනවා. මාල් ලස්සන යාළුවනේ සුපිරිව සෙට් වෙනවා. හරි. ඉතින් මට දැන් මෙන්න මේක සුපිරියක්. ඔන්න මම ඒක සෙට් කරගත්ත යාළුවනේ. ඉතින් ඔයාලා පේන මේකේ මේ ෆොටෝ එඩිටින් කරපු විදිය ඔක්කොම පෙන්නනවා යාළුවනේ. බලන්න මේ normal picture එක. හරිද? ඔන්න එඩිට් කරලා පස්සේ සුපිරිය කොහොමද බලන්න. දැක්කනේ කොහොම සුපිරිය. ඒ වගේ ඔය ගන්න සුපිරිය අම්මා. ඉතින් යාළුවනේ ඔන්න ඔය වගේ හදා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මෙන්න ඔයා කියනකො මෙන්න මේක යාළුවනේ ඉන්න වෙන එකක් ඔයාලා දාලා පෙන්නන්න. ඊට වඩා සුපිරිය. ඉන්න යාළුවනේ හරි. ඔයා කියනකො මෙන්න මේක යාළුවනේ. ඉතින් යාළුවනේ ඔන්න මං ඒක ක්ලික් කරා. ඉතින් යාළුවනේ මේක ප්‍රීසෙට් එක මං කොහොමද ඇඩ් කරගන්නේ කියලා දෙන්න. ඉතින් යාළුවනේ ඔන්න සුපිරි ෆොටෝ එක. හරිද? මේක යාළුවනේ මෙතන තියෙනවා මේ එතන උඩ තිත් තුන එවුවට පස්සේ save as preset කියලා එකක්. හරිද? ඒක යාළුවනේ එකපාරක් ක්ලික් කරාට පස්සේ මෙතන ඔයාලට name එකක් දෙන්නත් පුළුවන්. හරිද? ඔයා කැමති name එකක් දෙන්න නැත්නම් මේ name එක උනත් කමක් නැහැ. මම මෙතන දාන්නම් my ටිප්ස් කියලා මොකක්ද දාන්නකො my tips. හරිද? ඊට පස්සේ යාළුවනේ මෙතනින් done කියන එක දෙනවා. ඊට පස්සේ යාළුවනේ my tips added saved from discover කියලා වැටෙනවා. ඊට පස්සේ යාළුවනේ ඔයාලා library එකට ගිහිල්ලා අර all photo එකට ගිහිල්ලා යාළුවනේ මෙන්න මේක එකපාරක් ක්ලික් කරන්න. කියන්නේ ඔයා add කරපු photo එක එකපාරක් ක්ලික් කරන්න යාළුවනේ. හරි. ඊට පස්සේ යාළුවනේ ඔයාලට තියෙනවා මෙන්න මේ හතරට තියෙන්නේ preset. අන්න ඒක එකපාරක් ක්ලික් කරන්න යාළුවනේ. ඊට පස්සේ ඒක තියෙනවා user preset. ඊට තියෙනවා saved from discover කියලා. අපි දැන් ඒවල discover කියන්නේ save කරේ. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ discover කියන එක එකපාරක් ක්ලික් කරලා ඒකේ ඔයා සේව් කරපු එක ඇති. ඒ කියන්නේ දැන් මම මෙතනින් සේව් කරේ my tips කියලානේ. මේ තියෙන එක. ඒක එකපාරට දැක්කනේ යාළුවනේ. ඔන්න ඔය විදිහට තමයි මේක ඇඩ් වෙන්නේ. ඉතින් යාළුවනේ මේ වගේ සුපිරි මේ ඉතින් ශාරුක් ખાන් පරාදයි පේනවනේ. ඔය වගේ යාළුවනේ සුපිරියට ෆොටෝ එක එඩිට් කරගන්නේ ඔහොමයි. ඉතින් යාළුවෝ ඉස්සරහා සුපිරි වැඩෙක් වගේ අඩෝ මචං මම තමයි එඩිට් කරේ කියලා සුපිරියක් අහගන්න පුළුවන් මේ ප්‍රීසෙට් භාවිතෙන්. ඉතින් ප්‍රීසෙට් එකක් යූස් කරලා ඉතින් ඔයාලා වැඩ වෙන්න පුළුවන්. ඉතින් ඔක තමයි අද වීඩියෝ එකෙන් මම ඔයාලට ගෙනාවේ. ඊට පස්සේ යාළුවනේ සමහරකට මේ ප්‍රීසෙට් වල මේ තියෙනවනේ යාළුවනේ මම කියන්නේ මේ ගොඩක් සුදු වෙන්න පුළුවන්. සමහරක් ඒ වගේ මේ වගේ කළු වෙන්න පුළුවන්. එතකොට යාළුවනේ මෙන්න මෙතන තියෙන කලර් එකකින් මෙන්න මෙතන කලර් එකට ගිහිල්ලා මෙන්න මේ දෙවෙනි කලර් එකෙන් තමයි යාළුවනේ සුදු කියන්නේ මේ පේනවනේ මේ දැක්කනේ ඒ ඔක්කොම වෙනස් කරන්නේ එන්නේ ඒකෙන්. ඉතින් ඔයාලට කැමති විදිහට දාගන්න පුළුවන් යාළුවනේ. ඉතින් මම මෙන්න මේක දැන්ට දාන්නවා මොකද සුදු මිනිහෙක්ම නෙවෙයි යාළුවනේ. ඒකට ටිකක් ලස්සනට තියෙන්න බෑ. හරි.
ඔන්න ඔක තමයි අද වීඩියෝ එකෙන් ගෙන. ඉතින් මේ තියෙන්නේ කලින් පික්චර් එක, මේ තියෙන්නේ දැන් පික්චර් එක. පේනවනේ ඉතින් ශාරුක් ඛාන් පරාදයි. හරි. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක ඔන්න ඔකයි. ඉතින් යාළුවගේ වැඩ වෙලා අනිවාර්යෙන් මටත් කමෙන්ට් එකක් දාන්න මම වැඩක් වුණා කියලා. හරි. ඉතින් යාළුවනේ අද වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාලා ෂෙයා පාරක් දාලා අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඉතින් ගිහිල්ලා නම් යාළුවනේ සුබදායි දවසක්.